සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අපි අද අලුත්ම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයා මාතර පැත්තේ ට්‍රැවල් කරන්න බලාගෙන ඉන්නවා නම් ඔයා බැලිය යුතුම වීඩියෝ එකක්. අපි අද අරන් එන වීඩියෝ එක තමයි මාතර ගිහිලා නවතින්න පුළුවන් මිල අඩුවටම තියෙන හොටෙල් පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් දැන්ම පහළින් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අංක 5 Passion Fruit Home Stay. Matara නගරේ ඉඳලා පොල්හේන පැත්තට කිලෝමීටර් 4.5ක් විතර එනකොට ඔයාට මෙතනට එන්න පුළුවන්. ප්‍රයිවට් කිචන් එකක්, අවශ්‍ය කෑම ගන්න රෙස්ටෝරන්ට් එකක් වගේම ලස්සන බැල්කනි විව් එකකුත් ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉඳලා මදිහා බීච් වලට තියෙන්නේ මීටර් 500ක වගේ දුරක්. පොල්හේන බීච් එක බලන්න යනවා නම් මීටර් 800ක දුරක් තියෙනවා. ඉතින් මේ හොටෙල් එක ඔයා දෙන්නෙකුට බුක් කරනවා නම් එක නයිට් එකකට වෙන්නේ රුපියල් 3200යි. අංක 4 The Fort House Matara. Matara bus stand එකේ ඉඳලා බුද්ධික පී සෙනවිරත්න මාවතේ කිලෝමීටරයක් විතර එනකොට මෙතනට ළඟා වෙන්න පුළුවන්. ෆ්‍රී වයිෆයි වගේම ලස්සන සී විව් එකකුත් ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉඳලා මාතර බීච් එකට තියෙන්නේ මීටර් 100ක වගේ දුරක්. ඔයාට මේ හොටෙල් එක වෙන්නේ දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට රුපියල් 3800යි. අංක 3 ස්කයි විලා පොල්හේන. මාතර නගරේ ඉඳලා පොල්හේන පැත්තට කිලෝමීටර් 4ක් එනකොට ඔයාට මෙතනට එන්න පුළුවන්. ෆ්‍රී වයිෆයි රෙස්ටෝරන්ට් එකක් සහ ලස්සන බැල්කනි විව් එකකුත් ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉඳලා පොල්හේන බීච් එකට තියෙන්නේ මීටර් 500ක දුරක්. ඔයාට මේ හොටෙල් එක දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට ආසන්න වශයෙන් රුපියල් 4300ක් වෙනවා. අංක 2 සීක්‍රට් සෝල් විලා. මාතර නගරේ ඉඳලා පොල්හේන පැත්තට කිලෝමීටර් 5ක් එනකොට ඔයාට මේ තැනට එන්න පුළුවන්. ෆ්‍රී වයිෆයි රෙස්ටෝරන්ට් එකක් සහ ලස්සන ගාඩන් එකකුත් මෙතනදි බලා ගන්න පුළුවන්. මේ හොටෙල් එක තියෙන්නේ මදිහා බීච් ඒරියා එකේ. පොල්හේන බීච් එකට යනවා නම් කිලෝමීටරයකට ආසන්න දුරක් තියෙනවා. ඉතින් මේ හොටෙල් එකේ දෙන්නෙකුට වෙන්නේ එක නයිට් එකක් ගන්නවා නම් රුපියල් 4700යි. අංක 1 මංජරි විලාස් මදිහා. මාතර නගරයේ ඉඳලා ගාල්ල පාරේ කිලෝමීටර් 5ක් එනකොට මේ තැනට එන්න පුළුවන්. ෆ්‍රී වයිෆයි රෙස්ටෝරන්ට් එකක්, ගාඩන් එකක් සහ අවුට්ඩෝර් පූල් එකකුත් ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන්. මදිහා බීච් වලට මීටර් 500කුත් පොල්හේන බීච් එකට කිලෝමීටර් 1.5කුත් තියෙනවා. ඉතින් මේ හොටෙල් එකේ දෙන්නෙකුට බුක් කරනවා නම් එක නයිට් එකකට මුදල රුපියල් 4800යි. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාට මාතර ගිහිල්ලා නවතින්න පුළුවන් මිල අඩුම හොටෙල් පහක් ගැන අපි අරගෙන ආවා. අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවේ මේ හොටෙල් ගැන ඉතාම කෙටි විස්තරයක්. මේ වගේ තියෙන සියලුම පහසුකම් සහිතව සම්පූර්ණ විස්තර ඔයාලට අවශ්‍ය නම් වීඩියෝ එකේ තියෙන දුරකථන අංක හරහා ගන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. මේ වගේ ලංකාවේ තියෙන මිල අඩුම සහ හොඳම හොටෙල් ගැන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හමු වෙන බලාපොරොත්තු වෙන්. අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔබට බෙහෙවින්ම ස්තුතියි.